තමන්ට ඇත්තටම ඉංග්‍රීසි පුළුවන්ද? තමන්ට දැන් ගොඩක් වෙලාවට එහෙම හිතෙන්න පුළුවන්. මොකක් හරි ගේමක් ගහ ගන්න පුළුවන් මං එහෙම මේන් දන්නවා. වචන ටිකක් පටල ගන්න පුළුවන්. උනට ඇත්තටම සමහරලාට කොයි හරි තැනකට ගිහලා හදිසියෙන් ඉංග්‍රීසියෙන් දෙයක් අහගන්න ගියාම කරගන්න බෑ. ඉතින් අපිට ඒකට ඇත්තටම අපිට පුළුවන්ද බැරිද කියලා බලා ගන්න ඔයාලට මේ වීඩියෝ එක උදව්වක් වෙයි. මේකේ තියෙනවා බොහොම සරල ඉංග්‍රීසි වාක්‍ය ටිකක්. මම ඉංග්‍රීසි වාක්‍ය දෙන්න ඉස්සරලා සිංහල එක දැක්ක ගමන් ඔයාලට ඉංග්‍රීසි එක හිතා ගන්න පුළුවන් නම් ඔයාලා යම් තැනක ඉන්නවා. හරි. අපි ගිහලා බලමු පළවෙනි වාක්‍යය. කවුද ඔයාට ඒක කිව්වේ? දැන් මේ වගේ දෙයක් Tamanට අහගන්න ඕන වෙනවා. දැන් මොකක් හරි එකක් ආරංචි වෙනවා. කවුද ඔයාට ඒක කිව්වේ? දැන් කොහොමද අපි ඔක ඉංග්‍රීසි වලින් අහන්නේ? දැන් කවුද නම් who. දැන් කියනවා කියන එකේ අතීත කාලේ ක්‍රියාපදේ තමයි මෙතන තියෙන්නේ. එතකොට tell කියන එකේ අතීත කාලේ told. Who told ඔයාට? You ඒක නම් that. එතකොට අපිට මේ සරල ප්‍රශ්නය මෙන්න මේම අහන්න පුළුවන්. Who told you that? Who told you that? කවුද ඔයාට ඒක කිව්වේ? Who told you that? මොකක්ද ඔයාට හොඳ වෙලාව? දැන් කෙනෙක්ව මුණ ගැහෙන්න හරි. එහෙම නැත්නම් කෙනෙක්ට දුරකථන ඇමතුමක් ගන්න හරි. අපිට දැන් දැනගන්න ඕනේ ඔයාට මේ කොයි වෙලාවද හොඳ? ඔයාට මොන වෙලාවද හොඳ කියලා අපිට දැනගන්න ඕනේ. දැන් මේ වගේ ප්‍රශ්නයක් අහනකොට පැහැදිලි ඔයාලට පේනවා මොකක්ද කියලා තියෙනවා. ඒකට මොකක්ද කියලා අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් what. හොඳ වෙලාව. අපි නොදන්න වෙලාවක් ගැනනේ අහන්නේ. ඒකට අපි එතකොට අහනවා a good time. good time. දැන් ඉංග්‍රීසි වලින් ප්‍රශ්නයක් අහනකොට ක්‍රියාපදයක් තියෙන්න ඕනේ. එතකොට what is a good time? ඔයාට නම් අපි ඉංග්‍රීසි වලින් කියනවා for you කියලා. එතකොට අපිට සම්පූර්ණ ප්‍රශ්නේ මෙන්න මේ විදිහට අහන්න පුළුවන්. What is a good time for you? What is a good time for you? මොකක්ද ඔයාට හොඳ වෙලාව? What is a good time for you? අපි යමු අංක 3ට. දැන් අපිට කියන්න ඕනේ කෙනෙක්ට ඔයා හරිම දක්ෂයි කියලා. දැන් දක්ෂයි නම් clever කියලා කියන්න පුළුවන්. නමුත් අපිට ඊට වැඩිය හොඳ වචනයක් තියෙනවා smart කියලා කියන්න පුළුවන්. දැන් smart කියන්නේ කෙනෙක් බාහිර පෙනුමෙන් ලස්සනයි නම් අපිට smart කියලා කියන්නත් පුළුවන්. හැබැයි කෙනෙක් බුද්ධිමත් නම් කෙනෙක් දක්ෂයි නම් අපිට smart කියලා කියන්න පුළුවන්. එතකොට හරිම දක්ෂයි නම් අපිට ඉංග්‍රීසි වලින් so smart කියලා කියන්න පුළුවන්. එතකොට ඔයා හරිම දක්ෂයි. You are so smart. You are so smart. ඔයා හරිම දක්ෂයි. ඔයාගේ පිළිතුර නිවැරදි. ඒක බොහොම සරල දෙයක්. ඔයාගේ පිළිතුර නම් your answer. නිවැරදි නම් අපිට correct කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් right කියලා කියන්න පුළුවන්. එතකොට your answer is right. Your answer is right. ඔයාගේ පිළිතුර නිවැරදි. Your answer is right. කරුණා කරලා හිමින් කරන්න. දැන් අපිට slow down කියලා කියන්න පුළුවන්. ඔයාලා දන්නවා ඒක. කලින් මම කියලා දීලා තිනවා. අපිට තව ක්‍රමයක් තියෙනවා. තව වචන දෙකකින් කියන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් slower please. slower please. කරුණා කරලා හිමින් කරන්න. තව ටිකක් වඩා හිමින් කරන්න. slower please. බොළඳ වෙන්න එපා. දැන් බොළඳයි නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් silly කියලා. silly. එතකොට දැන් silly කියන එක ඇවිල්ලා නාම විශේෂණයක්. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. නාම විශේෂණයක්. එතකොට දැන් නාම විශේෂණයක් තියෙනකොට අපිට don't silly කියලා කියන්න බෑ. අනිවාර්යෙන්ම be ක්‍රියාපදයක් දාගන්න ඕනේ. එතකොට don't be silly කියලා තමයි එන්න ඕනේ. එහෙම තමයි නිවැරදි. don't be silly. බොළඳ වෙන්න එපා. කරුණා කරලා තව එක සැරයක් කියලා අපිට දැන් කෙනෙක්ට කියන්න ඕනේ. දැන් අපිට මේක මෙහෙම කියන්නත් පුළුවන්. once again please කියලා කියන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. once again please. එතන තවත් හොඳ ක්‍රමයක් තියෙනවා. one more time please. one more time please. කරුණා කරලා තව එක සැරයක්. one more time please. ඔහුව රවට්ටන්න එපා. දැන් රවට්ටනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් ක්‍රම ගොඩක් තියෙනවා. දැන් මම මෙතන උත්සාහ කරන්නේ අර ප්‍රේම සම්බන්ධයකදී වගේ කෙනෙක්ව රවට්ටන්න එපා කියන එකට හොඳ වචනේ තමයි cheat. එතකොට තව deceive කියලා කියන්නත් පුළුවන් රවට්ටනවට. මෙතනට හරියන්නේ cheat කියන එක.
ඒතර අපිට කියන්න පුළුවන් don't cheat him. ඔහුව රවට්ටන්න එපා. don't cheat him. ඒතර අපිට කියන්න පුළුවන් don't cheat him. ඔහුව රවට්ටන්න එපා. don't cheat him. ඔයාට බලන් ඉන්න සිද්ධ වුණාට කනගාටුයි. දැන් මම මේ මෙතන බලන් ඉන්න සිද්ධ වුණාට කියන එකෙන් අදහස් කරන්නේ නිකන් ඔයාව රස්තියාදු කරාට කනගාටුයි කියන එක. මේ හිතන්නකෝ කෙනෙක් අපි එනකම් බලන් ඉන්න අපිට මොකක් හරි වෙලා එතනට යන්න පරක්කු වෙනවා. ඒකද අපි සිංහලෙන් කියන්නේ සෝරි රස්තියාදු කරාට කියලා ඔයාට කියනවනේ අපි දැන්. ඔයාට බලන් ඉන්න උනාට සෝරි කියලා. දැන් අපි කොහොමද ඕක ඉංග්‍රීසි වලින් කියන්නේ? අපිට කියන්න පුළුවන් sorry to keep you waiting. sorry to keep you waiting. කැමති නම් I am sorry කියලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් ස්පෝකන් ඉංග්‍රීසි නිසා අපි sorry කියලා පටන් ගන්නවා ප්‍රශ්නයක් නැහැ. කතරු කෙනෙක් සහ ක්‍රියාවක් නැතුව අපිට අර ස්පෝකන් ඉංග්‍රීසි වලදී අදහස එන නිසා එතන එක කියන්න පුළුවන්. එතකොට sorry to keep you waiting. ඔයාව රස්තියාදු කරාට එහෙම නැත්නම් ඔයාට මං වෙනුවෙන් බලන් ඉන්න සිද්ධ වුණාට කනගාටුයි. හරි. අපි යමු අංක 10ට. ඔයාගේ සීට් බෙල්ට් එක දාගන්න. දැන් දාගන්න නම් අපිට ඉංග්‍රීසි වලින් දාගන්න කියන වචනේ තියෙන හින්දා අපිට put කියලා වගේ මතක් වෙයි. ඇත්තටම උතන නියවැරදි වචනේ තමයි fasten කියන එක. දැන් ගොඩක් වෙලාවට මේක නිකන් T එකක් තියෙන නිසා fasten කියලා වගේ අපිට උච්චාරණය වෙන්න පුළුවන්. ඒතර මේ T අකුර silence. ඒකට ඔයාගේ සීට් බෙල්ට් එක නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් your seat belt. ඒතර ඔයාගේ සීට් බෙල්ට් එක දාගන්න අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් fasten your seat belt. fasten your seat belt. මට කාවද විශ්වාස කරන්න පුළුවන්? කාවද? WH question word එකක් තියෙනවා. who කියලා තමයි වාක්‍ය පටන් ගන්න ඕනේ. ඊට පස්සේ දැන් කතුරු ඇවිල්ලා මම උපකාරක ක්‍රියාපදේ තමයි අර පුළුවන් කියන එක තමයි එන්නේ. එතකොට උපකාරක ක්‍රියාපදේ එනවා ඊට පස්සේ. who can I trust? මට කාවද විශ්වාස කරන්න පුළුවන්? who can I trust? who can I trust? මට කාවද විශ්වාස කරන්න පුළුවන්? who can I trust? ඔයා මෙතන ඉඳගත්තත් නැතත් මට ප්‍රශ්නයක් නැහැ. කියන මට කමක් නැහැ, මට ප්‍රශ්නයක් නැහැ. දැන් මට ප්‍රශ්නයක් නැත්තම් I don't have a problem කියලා කියන්න පුළුවන්. එහෙම නැත්තම් මගේ අකමැත්තක් නැහැ වගේ දෙයක් අපිට ඉංග්‍රීසි වලින් කියන්න නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් I don't mind. I don't mind. මගේ විරුද්ධත්වයක් නැහැ. I don't mind. ඔයා මෙතන ඉඳගත්තත් නැතත්. එතකොට ඉඳගත්තත් නැතත් අන්න අපිට එනවා whether කියන conjunction එක. එතකොට I don't mind whether ඔයා මෙතන ඉඳගත්තත් නැතත්. You sit here or not. අන්න එහෙමයි එන්නේ. එතකොට අපිට කියන්න පුළුවන් I don't mind whether you sit here or not. I don't mind whether you sit here or not. ඔයා මෙතන ඉඳගත්තත් නැතත් මට ප්‍රශ්නයක් නැහැ. I don't mind whether you sit here or not. මේක කොච්චර ලේසි කියලා ඔයා හිතනවද? දැන් කොච්චර ලේසිද නම් අපිට කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ? කොච්චර ලේසිද කියලා අපිට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන් how easy කියලා. how easy. අන්න වාක්‍ය පටන් ගන්න එහෙමයි. how easy ඊට පස්සේ ඔයා හිතනවද කියන කතාව ඉංග්‍රීසි වලින් එන එක තමයි ලස්සන. how easy do you think මේක නම් this is. අන්න ඔහොම ඒ වාක්‍ය ඕඩර් එක එන්නේ. ඔය ප්‍රශ්නේ ලස්සනට අහනවා. How easy do you think this is? How easy do you think this is? මේ වගේ දෙයක් ඇත්තටම කෙනෙක්ට අහගන්න පුළුවන් නම් කෙනෙක් ඇත්තටම ඉංග්‍රීසි පුළුවන්. බැරි කෙනෙක්ට ඕව අහන්න බෑ. හරි අපි යමු තව එකකට. ඔයා මේ කැමරාව මිලට ගන්න කැමතිද? දැන් අපි කෙනෙක් එක්ක යනවා කැමරාවක් මිලට ගන්න. දැන් ගිහිල්ලා අපි අහනවා මේවා කැමරාව මිලට ගන්න ලෑස්තිද? කැමතිද ගන්න? දැන් උතන කැමති කියලා තිබ්බා කියලා අපිට ලයික් කියන වචනේ එච්චරම ගැලපෙන්නේ නැහැ. මොකද ලයික් කියන්නේ තමන් කරන්න කැමති දේවල් කියනකොට තමයි ඔය ලයික් කියන වචනය වඩා නිවැරදි. දැන් මේ වගේ වෙලාවකට අපිට
හොඳම වචනේ තමයි willing කියන එක. එතකොට ඔයා මේ කැමරාව මිලට ගන්න කැමතිද කියලා අපිට ප්‍රශ්නේ පටන් ගන්න පුළුවන් are you willing? අන්න එහෙම තමයි ලස්සනට මෙන්න ඉංග්‍රීසි. දැන් do you like කියලා ඇහුවා කියලා කිසි වරද්දක් නැහැ. නමුත් are you willing to buy this camera කියලා අහන්න පුළුවන් නම් තමයි ලස්සනම ඉංග්‍රීසි. Are you willing to buy this camera? Are you willing to buy this camera? ඔයා මේ කැමරාව මිලට ගන්න කැමතිද? දැන් do you like to buy this camera කියලා කවුරු හරි ඇහුවොත් ඒකේ කිසි වැරද්දක් නැහැ. ඒක අර්ථය පැහැදිලි. හැබැයි වඩා නිවැරදි are you willing to කියන එක. මොකද like කියන එක I like cooking, I like running, I like reading. අනේ වගේ තමන් කරන්න කැමති දේවල් පවසනකොට තමයි මේ like කියන වචනේ වඩා යෙදෙන්නේ. හරි. අපි යමු අංක 15ට. ඔහේ නිකන් ඉන්න එකේ අද රෑ වැඩ කරනවා. කියන්නේ ඊට වඩා හොඳ දෙයක් කරන්න නැති නිසා වැඩ කරනවා කියන එක. මේක ඇත්තටම ගොඩක් දෙනෙක් හරියටම කියාගන්න දන්නේ නැහැ. ඉංග්‍රීසි හොඳටම පුළුවන් අය තමයි මේක කියාගන්නේ. ඉංග්‍රීසි එහෙම මෙහෙම දන්නේ නැහැ මේක වැඩි යූස් කරන්නේ නැති එක. ඊට හොඳ ලස්සන ෆ්‍රේස් එකක් තියෙනවා. might as well. හරිම ලස්සන ඉංග්‍රීසි. might as well. මේ might as well කියන්නේ මේ කරන්න දෙයක් නැති එකේ කිසියම් ක්‍රියාවක් කරනකොට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපිට මේ වාක්‍යය ඇවිල්ලා වැඩ කරනවා. work කියන ක්‍රියාපදේ තමයි එන්නේ. ඒකට අපිට මේ වාක්‍ය මෙන්න මෙහෙම නිර්මාණය කරන්න පුළුවන්. I might as well work tonight. might as well කියන එක දන්නේ නැති අය ඉගෙන ගන්න. මම දන්නවා මේක දන්නේ නැහැ. අනිවාර්යෙන් දන්නේ නැහැ. මේක ඇත්තට ලංකාවේ ඉංග්‍රීසි කතා කරන අයත් වැඩි යූස් කරන්නේ නැති එකක්. පිටරට අය තමයි ගොඩක්ම මේක යූස් කරන්නේ. might as well කියන්නේ කරන්න දෙයක් වඩා හොඳ දෙයක් කරන්න නැති එකේ ඒක කරන එක තමයි හොඳ කියන එක තමයි ඔකෙන් අදහස් කරන්නේ. I might as well work tonight. අපි යමු 16ට. වැඩ නොකර ඉන්න එක නරක අදහසක්. නරක අදහසක් නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් a bad idea. a bad idea. වැඩ නොකර ඉන්න එක. ඔන්න ඔය කැලේ තමයි ගොඩක් දෙනෙක්ට හරියට ගලප ගන්න බැරි වෙන කොටස. අපිට කියන්න පුළුවන් not working කියලා තමයි වාක්‍ය පටන් ගන්න ඕනේ. not working. එතකොට not working is a bad idea. not working is a bad idea. වැඩ නොකර ඉන්න එක නරක අදහසක්. not working is a bad idea. හරි. අපි යමු අංක 17ට. ඇය වැඩට යන්න ඔන්න මෙන්න. ඔන්න මෙන්න. ඔන්න මෙන්න කියලා අපි ඉංග්‍රීසි වලින් කියනකොට අපිට කියන්නේ මොකක් හරි ක්‍රියාවක් කරන්න ඔන්න මෙන්න කියන දේ අපිට හංගවන්න අපිට ඉංග්‍රීසි වලින් about to කියලා කියන්න පුළුවන්. about to. එතකොට ඇය වැඩට යන්න ඔන්න මෙන්න නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් she is about to go to work. she is about to go to work. එතකොට she කියන්නේ කතෘ ඒක වචනයි, is කියලා එනවා. කතෘ බහු වචනයි නම් they are කියලා එනවා. දෙයක් කරන්න ඔන්න මෙන්න තියෙන නිසා අපි about to කියලා අරගන්නවා. ඊට පස්සේ ක්‍රියාව go to work. බොහොම සරලයි. මේ go about to කියන පැටර්න් එක දාලා ඔයාලට ඕන වාක්‍ය ඕන තරම් හදාගන්න පුළුවන්. අපි යමු තවත් හොඳ උදාහරණ වාක්‍යයකට. මට තේරුම් කරවන්න. කියන්නේ මොකක් හරි තේරුම් ගන්න අපහසු දෙයක් මට තේරුම් කරවන්න කියලා අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? වචන තුනයි බොහොම සරලයි. කෙනෙක් බලෙන් හරි අපිට ඒක කරවන්න. කියනවා make me understand. make me understand. මට තේරුම් කරවන්න. make me understand. මට තේරුම් කරවන්න. I don't understand this. make me understand. මට තේරුම් කරවන්න. අපි යමු ඊළඟ එකට. ඔයා මොනවා හරි කකාද ඉන්නේ? කියන්නේ මේ මොහොතේ මොනවා හරි කකාද ඉන්නේ? මේ මොහොතේ මොකක් හරි දෙයක් කරනවා නම් am වීසා අරගෙන ක්‍රියාපදයට ing දානවා. එතකොට am වීසා ඇවිල්ලා උපකාරක ක්‍රියාපදයක්. එතකොට දැන්
you කියන එක ඇවිල්ලා ඉංග්‍රීසි භාෂාවේ බහුවචන විදියටනේ අපි සලකන්නේ. එතකොට උපකාරක ක්‍රියාපදයේ මුලට එනවා are you eating something? Are you eating something? ඔයා මොන හරි කකා දින්නේ? Are you eating something? මේ විභාගය අමාරු වෙන්න බෑ. වෙන්න බෑ. හොඳ කොටසක් තියෙනවා. can't be. වෙන්න බැරි නම් can't be. can't be දාලා ඔයාලට වාක්‍ය ඕන තරම් හදා ගන්න පුළුවන්. දැන් මේ වාක්‍ය ගත්තොත් එහෙම මේ විභාගය නම් this exam can't be difficult. This exam can't be difficult. කෙනෙක් කියලා දෙනවා the exam was very difficult කියලා. This exam can't be difficult. මේ exam එක අමාරු වෙන්න බෑ. එතකොට can't be කියලා දාලා අපිට තව ඕන තරම් වාක්‍ය හදා ගන්න පුළුවන්. ඔයාට බඩගිනි වෙන්න විදිහක් නැහැ. ඔයා මේ ටිකකට කලින් කෑවේ. You can't be hungry. ඔයාට බඩගිනි වෙන්න බෑ. You can't be hungry. අපි යමු අද දවසේ අවසානයකට. මම පිපිඤ්ඤා වලට කැමති නෑ. ඒකේ රස අමුතු නිසා. මම අකමැති දෙයක්. මෙන්න මේකෙදි අපි I don't like කියලා කියන්න පුළුවන්. I don't like මොනවටද කැමති නැත්තේ? පිපිඤ්ඤා, cucumber. නිසා අන්න එනවා. සම්බන්ධක පදේ නිසා because අමුතුයි නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් weird කියලා. weird. ඒකට ඒකේ රස අමුතුයි නම් it tastes weird. සම්පූර්ණ වාක්‍ය අපිට මෙන්න මෙහෙම කියන්න පුළුවන්. I don't like cucumber because it tastes weird. I don't like cucumber because it tastes weird. තව තමන්ට අකමැති කණ්ඩ අකමැති අමුතු රහක් තියෙන දේවල් වලට දාලා ඉතින් මේ වාක්‍ය දාලා කියන්න පුළුවන්. මම ওই පිපිඤ්ඤා උදාහරණයකට ගත්තට. ඉතින් ඔන්න ওই ටික තමයි වාක්‍ය ටික තමන්ට try එකක් දාලා බලන්න පුළුවන්. ඉතින් ওই වාක්‍ය 21ක් විතර කරා වාක්‍ය 15ක් විතර කරගන්න පුළුවන් කියන්නේ සාමාන්‍යයෙන් ඉතින් හොඳ මට්ටමක ඉන්නවා. එකක්වත් වැරදුනොත් එකක්වත් හරි ගියේ නෑ කියලා කියන්නේ. මේ වීඩියෝස් ටිකේ මේක සීරීස් එකක්. මේ ඇවිල්ලා 72 වෙනි එක. ඉතින් මුලින් ඉඳන් බලාගෙන ඉන්න මේ වගේ වාක්‍ය ගොඩාක් තියෙනවා. Tamanට වැඩේ ලේසියෙන් කරගන්න පුළුවන් මේ වගේ ප්‍රැක්ටිකල් වාක්‍ය. එක වාක්‍යයක් ඉගෙන ගත්තට පස්සේ ඒ වාක්‍යයෙන් තව ඕන තරම් වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් ඉතින් වාක්‍ය තමයි තියෙන්නේ. ඉතින් දිගටම අධ්‍යයනය කරන්න බොහොම ස්තුතියි වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට.